පණිවිඩය දෙන්නවා මේ. ගාන දාන්න තාත්තගේ බිලද. යකෝ අර ණය පොත පිරලා. තියලා තියෙන්නේ තොබේ තාත්තා ධාර පොල්ල. ඉතින් ණය ටික ගෙවලා හවරක් කරන්න ගියාපන් තොබේ තාත්තට. එච්ච නැද්ද බං? ණයට ගෑවන සල්ලි දෙන්න ගියාපන් තාත්තා. අනික බං තොට කන්න මොන්න බණිස් පොලෙන් අර එහගම ඉතින් අවුරුදු උත්සවය. එතන මාව කණ්ඩායම් පවන්දර. මොකද බං මේ මූණෙල්ලේ 100ට නම් 1000ට දුන්නු. නෑ බං බඩගින්න වැඩි ගන්න මුදලාලියගෙන් බණිස් කිරියක් කිල්ලව කන්න ණයට. නෑ ඉතින් මූ උඹටත් බැන්න. ඕනේ බං බැනලා පැන්නුවා. හිටපන්කෝ. හොඳ ගොලියක් අමරනවා මං ඔය මෝඩ මුදලාලියට. මොකද උඹ කරගල්ලා ඉඳින්. අදත් කඩේ මුස්පෙන්තු කරන්නේ දන්නේ නැපා. පත්තරේ බැලුවේ මාමේ. පත්තරේ බලන්න උඩ මංගලකින් කිරි බලන්නද බල. ඉතු ඉප්පංග ටික බලාගන්න හේවුයි. ස්පොට් එක ඉතුක දීපා මං බල්ලා දෙන්න. මේ සම්මජ්ජාදීනේ ඇදලා ගන්නන්නේ මේ පොළ ඒක. තාත්තගේ අල්මාරියේ රාජ්චුවේ මං අංගටි කලින්ම ලියාගෙන තිබ්බේ. ඒක කොබං වල බඩේ ඇටි. බඩ ගිහිල්ල වගේනේ හරියට. ඔය බනිස්සෙම තින්න අරගෙන කාපංකෝ. සමන් නැද නා? කාපං කාපං බං. ඊය තර කරගන්න කියාපු වෙලාව මේක නම්. हाईकोलते Gangode Production අපේ කම රැගෙන ගම්මානයෙන් සිදාදියට සිදාදියට ඔය් විද්‍රාලි තමයි කරන්නේ බලුවන්නේ ඕවා කරන්න කොහෙද රහලා මට වෙලාව අනික මේ සීනිත් එක්ක සීනි නෙවෙයි ඒකුණ නම් මට කමන්න හරිද හරි හරි ඉතින් ඔච්චර ගේන්ති ගන්නවද රාලා? රාලා මට සීනි දිනව නේද? ඒක මම බලා ගන්න. තමයි ඒක පුස්සු අඬුව කාලා මගේ පොඩි එකා ලෙඩ වෙලන්න. ඔයි මොනවද ඔය පරණ කයින් කරන් ළමයිට? මගේ පොඩි එකා මොනිටර දා ගන්න බලන්න තමයි පරණ වණ්ඩු කාලා. හරි හරි. කොහම දේවල් වෙනවා ඉඳලා හිටලා. අනික ඉතින් ඔබ මං කාලා බලා ගන්නවද රාලා මේ? මේ සීනි තියාගෙන. මොන වෙලාවට රන්සට් මාට් එකේ කියලා. ඉතින් හරි නේද රාලා? ඒකට තමයි ඉතින් ඔය හැම හන්දියකම ඩිස්පෙන්සරියක් කරලා තියෙන්නේ. අරලා අරලා නෑ හරියට. සමුග දරුවෝ වුණා නම් තේරෙයි. මේ පිස්සු නැතුන්ට දාලා මගේ දරුවන්ට දෙනවද මේක හැම මම. අම්මා පතන් පිස්සු දෝයි. නෑ වක්ෂේ පේන්නේ නෑ. උගුඩ කියන්න දෙයක. අන්න ඉසිතාලේ ළමයි දෙනින් නැතිලා කැමසෙලා. තාම හරියට මට් වෙලා නෑ ඕයි තම්සෙලා. හරි ඉතින්. තාම දෙන්නයි නැතුනේ. අනික රාලාමි ඔය ස්පීතාලට යන හැමෝම සනීපලා එලියට එන්නේ නැහනේ නැත්තම් මොකටද හැම රෝලක් ඉස්සරහා මාර්සාලාවක් දාලා තියෙන්නේ උන්ටත් වැඩේ පැයි මේ වගේ මියරක් නේ රට එන ගානේ කහන දෙයක් එන්නේ අය යනවා යන්න එහෙම වෙන්නත් රට කිතුරු වෙලා තියෙන්න බෑ රාලාමි ඉස්සලා මුගේ නැට්ට කපලා දක්වන්න ඕනේ දවන්කොට උන්ට රට ගියා පෙවුන්ට බඩ ගියා කාලකන් ආ වාසනා කෙල්ලේ ආ මාමේ මෙන්න කඩයක් පන් තිකිනවා තව ටිකක් දවල් වෙලානේ මං ගේන්න තිබ්බේ මේවා හෙට ගන්නද
එළි වෙනකම් වැස්ස මාමේ. ඉතින් මේ මොදිවට හීතල. අම්මා අදත් නැගිටින්න පරක් වුණා. අනේ වන්දබ. බල අප්පච්චිගේ නිවාඩු ඉවර නැද්ද බං තාම? අද නෑ යනවා. ආයි තාම මාසිකින් එන්නේ. මේ මාසෙවත් එහෙනම් වෙලාවට කඩයක් පන් ටික ලැබේ. ඒ කිව්වේ මාමේ? ඔප්සිෂන් නේ. ඈ? ඒ කිව්වේ මාමේ? ඉතින් ඊටින් පස්සේ වැස්ස නැහැ කියලා ඔය කාලගුණ වර්තාවට කිව්වේ ඊයේ. අනේ යාල දන්න කාලගුණේ. මට ඔන්නේ සබම් භාගයක් දෙන්න මාමේ. වෙන මොකුත් ගේන්න කිව්වේ නැහැ තව? අම්මට හවසට එන්න කියන්නකො. ගරන් ගිහලා උටි බේරගන්න. නටන්න ඌට ගානකුත් හම්බෙනවා එහෙමද
ඔව් හැබැයි ඒක නම් හොඳ වැඩේ. මොකද ඕකට නටන්න වගේම නටවන්නත් තීරෙනවා. මං තේ එකක් හදන් එන්න මුදායි. සීනි අඩුවෙන් දාපන් මට සීනිත් එක්කනේ. මං අතනින් දාගන්නම් පුටුව. මෙතන අවුව සරයි. ආ. Udah mete ka? Teh teh dua. Kalau ada pe, me apa lagi nambah kalau pun aku. Nee, mami kalau pun aku ni, rata beri kan nampi mungkin, rata beri kan ni kau mesti kira. Oh ya, Peter rata kan ni kian mete. Bukan me, me rata beri kan dia kian kak ke? Eh, kan aku masuran kata abang. Tawa tiada kerang di dalam palak nee abang. Mugi kati, mata mada ni kan beri. Tapi betul itu nama galberanu, balu muhalam. Eh, ek nemesis ya tu. Harap kata jinkaan ekak kuat aram belu. Biwa itu yang karumak cara kamu tu beri lag. Udba, jiwi teh tu suip nang ganne. Uama suud mudrali. Oh, kau suip mana? Muka mudrali kata picu nade. Kata picu ni timba meko. Unu atreng hadu anan ni. Hemat, ini kau ni minde di mai ini mak. Udah, tika kinto ko, mau batu pahal tiga ing, udah itu, ini yang tadi ke buah pala tiga bagan ini na, mau kinto ko. Ute, arah mama tiga buat kata agan itu hangko, mau batu pahal tiga ingin na. Ada ate. හටවර ඇත්ත කියපන් සියාටුවල් ගන්නෙත් නැත්තම් ටොට කොහෙන්ද මේ ජින්කා නැයක කාගෙන් දිටුවේ නැත්තම් ටොට වෙන තාත්තා වෙන්න ඕනේ මේ ගමේ ඇත්ත කියපන් වෙන තාත්තල කොහෙද අනේ මට අනික එහෙම සුප්පාව ගැත්තේ නැහැ මාමි නගහන්න බෑ පොඩ බොයි කටින්ද කතා කරන්නේ නැතු අනික පැත්තෙන් කියන හිතුවද පොඩ් ලාවට්ටක්ක ගෙඩියක් කාලත් වගේ එතකොට අංකටික් ගැලපුණේ කොහොමද කියපේ මට ගැලපෙන්නේ නැතුනේ වීඩියෝ එකේ කියනකොට මං දිනුම් අංකටික් ලියාගත්තා කා අම්මා පාව උස්සලා ගහන්නේද මට ගෙම්බා ගැහුවා වගේ පොළොවේ නරි නාකි වෙනකොට කුකුල්ලු අක්පුඩි තල්නවා කියන්නේ ඕවට තමයි පෙට්ටි ගෝනා ඉනිගත් එක ලොකු දෙයක් නරි නාකි වෙනවා කියලා ආහා කට කට මම උපහරණයක් කිව්වේ බොල ටිකොන කොහෙද උඩ දැන් සිලින් බිලින් එක අයියෝ ඒකත් විශ්වාස කරාද තන්නා ඔලුවට ගැව්වාම මිනිස්සු මොඬ වෙන තරම අම්මප මට තු කතයිගි සතියක් ගෙදර තියම් සෞදන් ජමා වගේ ගිලලා ගිලලා මගේ කඩෙන් තුනේ වයස ඇටිද කියාක හොරහිත වයසට කියත් ඉතින් මාමගෙත් හොරහිතනේ මට ආදරේටන කණ්ඩ දුන්නේ මගේ ලස්සන වනාරේ දින්න සි ඇත්‍රිලා බිජ්ජෝ තෝ කතා කරන හැටි බලපන් මේක මගේ වයසටවත් සලකනවද බලපන් උඹ මොඩියොත් ඉතින් වයසට යනවනේ මොකද්ද කිව්වේ තෝ ගෙරිය පොතු බරිය පට්ට ගහන වගේ පට්ට ගහන බලාපිය මාම ඕනි දෙයක් කියලා මට බනින් ඒකට කමන්නේ වයස අදාල නෑ මාමේ හැමෝටම ගරු කරන්න පුරුදු වෙන්න අන්න ඒකට තමයි මනුස්සකම කියන්නේ හරිද අම්ම ඔබට මොකද්ද කරේ අගෞරවය කියපන්කෝ එදා මාමා මට ගොඩක් ලැජ්ජ කරා අරුන් දෙන්න ඉස්සරහ කඩේ මට ඒකට හිතට අමාරුයි මම ගැඩුවාද ඇනි බෝල එහෙම ගලා නම් ඉවසත හැකි අපි දුප්පත් ඉඳන් මේ හැම කෙනෙකම කවම්ම ඒ මතේ උඩ දක්වන්න ඕනේ කිව්වා දංකොටු මතකද ඒ හරි ඉතින් මම දැක්ුවේ නෑනේ බා අනික ඉතින් මම මේක එච්චර හිතලා කිව්වේ නෑ බා වයිතර ගන්න එපා. ආමගේ මම එදා බනිස් කෙලියක් කිල්ලුවේ බඩගින්නල ගන්න මාම. පාර යන බල්ලන්ටත් මාම අඬ ගහලා බනිස් දුන්නා. ඒ වුණාට මාව පන්න ගත්තේ බල්ලෙක් පන්නනවා. තාත්ත නැති. ඒ වුණාට මං කරපු වරද මොකද්ද මාම? මෙච්චර අපහාස කරන්න තරම්. ඔය එක දෙයක්වත් මං හිතලා කරපු දේවල් නෙමෙයි. එදා ගෙදර කන්න මුකුත් නැතිපේ නෑ මාම.
අම්මා කිව්ව නිසා මං කඩේට ආවේ මම බනිස් කිරියක් ඉල්ලන් ගන්න. එහෙම උනාට මීට කලින් මම කවදාවත් කිනට කාලා නැහැ මම. එදා මට මං ගැනම මාළු දුකක් හිතුණා මම. මාමට පාඩමක් උගන්වන්න ඕනින් ඉඳන් එහෙම කරේ මම. නැතුව තුන් හිත ගන්න මාම ගැන තරහක් නැහැ මම. මට සමාවෙන්න මම. නැගිට බම්බා. මමයි බං උඹෙන් සමාව ගන්න ඕනේ. දරුවෝ කියන්නේ හැමෝම දරුවෝ බං. මෙච්චර වයසට ගිහිල්ලත් උඹ වගේ පොඩි එකෙක්ගෙන් මං පාඩමක් ඉගෙන ගත්තා බං අද. මගේ වැරද්දක් වුණා නම් මට සමාව වෙන්න. තාත්තට ගියපන් රපුවක් වලු දෙක බාරුන්ට දීලා කීයක් කර ඉල්ල ගන්න ගියා කමක් නැහැ ආ මාමේ මාමගෙන් ගත්තා රුපියල් 5000 මම මාසෙකින් දෙන්න නැටුන්සර මට සල්ලි වගේ දෙන්න තියෙනවා ඒ කුඹ මේ තියාගනි මේ ඉස්කෝලේ වැඩ වලට උමනා වෙන්නේ බං අනික තාත්තටත් අමාරු කාලයක් නේ ඔබට බඩගින්න දැනෙන ඕන වෙලාවක ඇවිල්ලා මොනවාරි කාලා ඵලයක් මගේ කඩේ මුදලාලි මහත්තයෝ ඔබතුමාට ගොඩාක් පිං කිත්තේ මුදලාලි මහත්තයෝ නැගිටා නැගිටා මොකටද බබානිට ඔමේ මගේ කොල්ලට දැන් හොඳටම සනීපයි මුදලාලි මහත්තයෝ ඔබතුමා රියට දෙවි කෙනෙක් වගේ පිහිට උනේ මට එදා ඔබතුමා සියාතුගේ කොල්ලා අතේ රුපියල් 5000 හරි හරි බං ඔබ මට පින් දෙන්න ඕනේ නෑ මින් අරන අර කොල්ලුවට පින් දෙන්න මු කියෙමු නිසා මගේ හිත වෙනස් කරගෙන උඹට සල්ලි දෙන්න සම්පත. උතක් වුණත් පිටකවරෙන් අනින්න බෑ කියනවනේ.